Hello my dear friends. අයුබෝවන් කියලා පිළිගන්නවා මගේ ආදරණීය යාළුවෝ හැමෝම. මම අද ඔයාලට රන් ආවේ ස්පෙෂල් වීඩියෝ එකක්. යාළුවනේ මම YouTube එකට join වුණේ මීට අවුරුදු දෙකකටත් කලින්. ඒ වුණත් මං වීඩියෝ අප්ලෝඩ් කරන්න පටන් ගත්තේ සාර්ථක විදියට දැනට මාසයකට විතර කලින් ඉඳන්. ඉතින් මේ පුංචි කාලය ඇතුළත සබස්ක්‍රයිබර්ස්ලා 100ක් අරන් දෙන්න ඔයාලගේ වෙච්ච මානසික කැපවීම මම අගය කරනවා. ඔයාලට ගොඩක් ස්තුතිවන්ත වෙනවා ඒ කරපු උදව්වට. මගේ channel එක subscribe කරලා මම අලුතෙන් අප්ලෝඩ් කරන වීඩියෝ එකක් නෑර බලපු ඔයාලා හැමෝටම ස්තුතිවන්ත වෙනවා. මම ආවේ ඔයාලට thank you කියලා යන්න. මට නම් වශයෙන් සඳහන් කරන්න බෑ. ගොඩක් අය මට උදව් කරා. මගේ යාළුවෝ නේද හිත මිතුරු ගොඩක් අය. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක ගෙනාවේ මේක ගැන. ඉතින් ඔයාලා හැමෝටම ස්තුතිවන්ත වෙනවා. ඉක්මනට මට 1k subscribersලා ගන්න උදව් කරන්න කියලා ඔයාලා හැමෝගෙම ඉල්ලනවා. හරි යාළුවනේ එහෙනම් සුපිරි වීඩියෝ එකක් අරගෙන මම ආයෙත් ඉක්මනටම ඔයාලා හමු වෙන්න එන්නම්. සුබ දවසක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා.